ගොයම් කවි. ගොයම් කපන්න කුඹුරට බැස්ස අපේ පැරණි ගැමි කාන්තාවන් විසින් ඔවුන්ගේ වෙහෙස මහන්සිය මඟහරවා ගැනීමට මෙම කවි ගායනා කරා. එමෙන්ම එකිනෙකා අතර සහයෝගය තහවුරු කර ගැනීමටද උපයෝගී කරගත් මෙම කවි ත්‍රිවිධ රත්නයේ ආශිර්වාදය ලබමින් දෙවියන් නමස්කාර කරමින් ඉරහඳ සහ ස්වභාවික වස්තුන්ගේ ආධාරය අපේක්ෂා කරමින් ගායනා කරන්නට යෙදුන මෙම ගොයම් කවි අපි දැන් අහලා බලමු. වරම් ගතිමි ඉර සඳ දෙවි අතින් වරම්, වරම් ගතිමි මිහි කත දෙවි අතින් වරම්, වරම් ගතිමි සක්වල දෙවි අතින් වරම්, වරම් ගොයම් කැපුමට දෙවි දුගෙන් වරම්. රන්දෑ කැතිගෙන නිති සැරසෙනවා, රත්රන් පාටි ඊන වට දිලිසෙනවා, රිවිදුටු පිණි බිඳු සුළඟේ යනවා, දුම්බර කෙතේ අපි ගොයම් කපනවා. රිදියෙන් තනලා රත්රන් ඔපලා කැරලි කෙටුවයි දෑකැතේ, සුරතට රන්වන් රැලි නංවාලා කදිමට දිලිසෙයි දෑකැතේ, රසබර සීපද තාල කියානට සබයෙන් අවසර අරගාතේ, සතර වරම් දෙවියන්ගේ පිහිටෙන් ගොයම් කපමු අපි දෑකැතේ.